අද මම ඔයාලට ගෙනාවේ හරිම රසවත් අතුරුපසක්. ඉතින් ඔයගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන් වෙනත්තල් කාලේ නත්තල් කෑම බීම එක ඉන්න ඔයාලගේ chocolate craving satisfy කරගන්න මේක හදාගන්න පුළුවන්. මේක අඩු කැලරි අඩු කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණයකින් හදාගන්න පුළුවන් හරිම රසවත් chocolate cupcake recipe එකක්. මේක හරිම රසයි. ඒ වගේම තමයි මේක අපිට ගොඩාක් පෝෂණීය ආහාරයක්. ඉතින් ඔයගොල්ලෝගේ chocolate craving satisfy කරගන්න කොහොමද මේ රස keto low carb chocolate cupcake recipe එක හදාගන්නේ කියලා බලමු. ඉතින් මේකට අපිට අවශ්‍ය වෙනවා zucchini. ඉතින් මම zucchini වලින් ඔයගොල්ලන්ට ගොඩාක් recipes ගෙනල්ලා තියෙනවා මේ වෙනකොටත්. අඩු කැලරි ප්‍රමාණයක් තියෙන මේ zucchini එළවලු එකෙන් කොහොමද cupcake වගේ රසවත් අතුරුපසක් හදාගන්නේ. ඉතින් ඒකට මම මේ විදිහට zucchini ගෙඩි දෙකක් අරගෙන මේ විදිහට කපලා food processor එකට එකතු කරගන්නවා. food processor එකක් නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේක අර කැරට් ගානවා වගේ grater එකකින් හොඳට ගාලා චූටියට grate කරගන්න. දැන් මම ඒක food processor එකකින් කරගන්න එක ලේසි නිසා ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක චූටියටම chop කරගන්න පුළුවන්. food processor එකකින් chop කරගන්නකොට grate කරත් ඒ වගේම ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික හොඳට grate වුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට හරිම චූටියට zucchini ටික කැපිලා තියෙනවා. grate කරගත්තත් මේ වගේ නෙන්නේ. ඊට පස්සේ මේකේ වතුර ටික අමතරව තියෙන වතුර ප්‍රමාණය මේ විදිහට හොඳින් මිරිකලා ඉවත් කරගන්න ඕනේ. මේ විදිහට අමතර වතුර ප්‍රමාණය ඉවත් කරගත්තට පස්සේ zucchini ටික මෙන්න මේ වගේ තමයි එන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික නැවතත් අපේ food processor එකට එකතු කරගන්න. ඉතින් food processor එක නෙමෙයි නම් හදන්නේ ඔයාලට පුළුවන් මේක bowl එකකට එකතු කරලා අමතරවම එකතු කරන ඒවත් හොඳට එකතු කරලා whisk කරගන්න. අමතරවම එකතු කරගන්නේ ලොකු බිත්තර දෙකක්. ඊට පස්සේ පිරිසිදු පොල් තෙල් වලින් මේස හැඳි 2.5ක් 3ක් අතර ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඊට පස්සේ උණු වතුර මේස හැඳි 3ක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් උණු වතුර වෙනුවට කිරි උනත් පාවිච්චි කරන්න. හිමාලයන් පිංක් ලුණු ටිකත් එකතු කරගෙන මේ විදිහට හොඳින් blend කරගන්නවා. මේ ඔක්කොම හොඳට blend වෙනකන්. ඊට පස්සේ මම එකතු කරගන්නේ නැවතත් අඩු කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණයක් සහ අඩු කැලරි ප්‍රමාණයක් තියෙන පොල් පිටි. ඉතින් කීටෝ කෑම හදන ඕගොල්ලෝ දන්නවා මම ඔයාලට ගෙනලා තියෙනවා පොල් පිටි වලින් විවිධාකාරයේ කෑම බර අඩු කරගන්න. ඊට පස්සේ මම මෙතනදී පාවිච්චි කරනවා සීනි රහිත කොකෝ පවුඩර්. ඉතින් ආ කඩේ තියෙන මෝත වගේ කොකෝ පවුඩර් වල සීනි නැහැ. ඇත්තටම down sweetened කොකෝ පවුඩර්. ඒකිනුත් කප් 4න් එකක්, පොල් පිටිත් කප් 4න් එකක්. ඒ වගේම මෙතනදී එකතු කරගන්න ස්ටීවියා sugar substitute එක. ඒකිනුත් කප් 4න් එකක ප්‍රමාණයක් මම එකතු කරගන්නවා. ඔයාලට liquid stevia වුණත් ඔයාලගේ රසායන එකතු කරගන්න පුළුවන්. ගෙම baking powder වලින් තේ හැඳි භාගයක් සහ Nescafe චුට්ටක් එකතු කරගන්නවා. අර ඔක්කොම chocolate වල තියෙන රස තව ටිකක් ස්මතු වෙන්න. ඉතින් ඒ ටිකත් එකතු කරගෙන මේක හොඳින් blend කරගන්න තමයි තියෙන්නේ මෙන්න මේ වගේ. ඉතින් food processor එකක් නැති කෙනෙක් නම් දුක් වෙන දෙයක් නෑ. මේ ඔක්කොම හොඳින් දාලා හොඳට whisk කරගන්න. මේ බැටර් එක උකු බැටර් එකක් වෙනකන් ඔන්න අපි blend කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ බැටර් එක අපේ cupcake molds වලට දාගන්න. ඉතින් මම මෙතන silicone molds ටිකක් තමයි අරගෙන තියෙන්නේ. මෙතනදී cupcake 9ක ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. මම මේක පිරිසිදු පොල් තෙල් චුට්ට එකතු කරලා මේ සිලිකන් molds වල අඩිය ග්‍රීස් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ excess oil ටික ටිෂු එකකින් wipe කරගත්තා. ඊට පස්සේ තමයි මේ විදිහට මේ බැටර් එක මම මේ විදිහට එකතු කරගන්නේ. මේ වෙලාවේදී preheat වෙන්න දාලා තියෙන්නේ oven එක celsius අංශක 180ට. ඊට පස්සේ විනාඩි 10ක් විතර preheat වෙච්ච oven එකට මේක දානවා. විනාඩි 25ක් 30ක් අතර කාලයක් බේක් කරගන්න. මේ තියෙන බේක් කරගත්තට පස්සේ අපේ chocolate muffins ඉතින් මේක ඩෙකොරේට් කරගන්න මම චූටි chocolate කෑල්ල උඩින් තියනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට oven එකක් නැත්නම් දුක් වෙන දෙයක් නැහැ. ඔයාලට පුළුවන් මේක මේ විදිහටම හරිම ලස්සනට හිමාලයෙන් තම්බ ගන්න. මම ඒ වීඩියෝ එකක් ගෙනත් තියෙනවා chocolate cake recipe එකක බර අඩු කරගන්න විදිහට හදාගන්න chocolate cake recipe එකක්. ඒක කොහොමද හිමාලයෙන් තම්බ ගන්න rice cooker එකේ තියලා කියන එක මම ඔයාලට ගෙනත් තියෙනවා. ඉතින් මේ විදිහට try කරලා බලන්නත් පුළුවන්. මේ link එක මෙතන add කරන්නම්. ඊට පස්සේ මම මේ තියාගත්ත chocolate
කෑල්ල මෙල්ට් වෙනකං තිබ්බා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ප්‍රෙස් කරලා අපේ මෆින් එක උඩ මේ විදිහට හරිම රස විදිහට ස්ප්‍රෙඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක ඩාර්ක් චොක්ලට් යූස් කරන්න පුළුවන් නැත්නම් sugar free chocolate එකක් යූස් කරන්න පුළුවන්. මම මේ රිවෙලෝ එකේ sugar free chocolate එක තමයි යූස් කරේ අද. ඩාර්ක් චොක්ලට් නෙමෙයි. ඊට පස්සේ චොප් කරගත්ත ආමන්ඩ්ස් ටිකක් තියාගත්තා. ඉතින් ඔයාලගේ කැලරි ලිමිට් එක ඇතුළේ මේක රස බලන්න පුළුවන්. මේ නත්තල් කාලේ රස කෑම බීම හැමතැනම පිරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඩයට් එක කරන ගමන් ට්‍රැක් එකේ ඉන්න ගමන් ඔයාලට මේ වගේ රස ඩයට් රෙසිපීස් අත්දැක බලන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකට ඔයාලා ගොඩාක් කැමති ඇති කියලා. මේ තියෙන්නේ මම චොක්ලට් දාලා ආල්මන්ඩ් ෆ්ලේක්ස් දාලා හදාගත්ත චොක්ලට් කේක් මෆින් එක. ඒක හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. එහා පැත්තෙන් තියෙන මම ග්‍රීක් යෝගට් ටිකක් ටොපින් එක විදිහට දාලා හදාගත්ත චොක්ලට් කේක් මෆින් එක. ඉතින් මේ වගේ රස ලෝ කැලරි ලෝ කාබ් තියෙන ටොපින්ස් ඔයාලට ඇඩ් කරලා මේක තවත් රසවත් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මම ඔයාලට ගෙන මේ වීඩියෝ එකත් ඔයාලා ගොඩක් කැමති ඇති. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. තවත් දවසක හම්බ වෙන තුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.